Okay, let's go. ආයුබෝවන්, අද මම ඇවිල්ලා ඉන්නේ මගේ කොණ්ඩේ කපන්න. ගොඩක් කට්ටිය හිතනවා මම ඉතින් මේ එක එක තැන්වලට යනකොට කොණ්ඩේ හදන්නේ එක එක තැන්වල කියලා. හැබැයි මම මේ පුද්ගලයාව හම්බ වෙලා දැන් අවුරුදු 3ක් විතර හම්බ වෙච්ච දවසේ ඉඳන් ඌගේ ජීවිතේ නැති කරන්නේ මම. ඒ ඉස්සර එක එක තැන්වල වැඩ කරා. එතකොට ගිය අවුරුද්දේ හිතුවා අයින් වෙලා වෙන තැනකට යන්න. මම ඉතින් කිව්වා ඇයි ඔයා තනියෙන් එකක් පටන් ගන්නෙ? එයා ඒ ගැනත් හිතා කියලා හිතලා හිතලා තිබ්බේ කාර් එකත් විකුණලා මේ තැන පටන් ගත්තා. පටන් ගත්ත කාලේ නම් පොඩ බය වෙලා හිටියේ කවුරු හරි එයිද නැද්ද කියලා. දැන් මූ අල්ල ගන්න මට වෙලාවක් නෑ. අර ඩිමාන්ඩ් එකේ ඉන්නේ. මෙතන කෝපි හම්බ වෙන්නේ නෑ. එක එක සැප නෑ. හැබැයි මම දැන් නම් එකක් පිරිසිදුයි ආදරෙන් කරන්නේ ආතල් හෙයාර් කට්. දිමුතු, ඔයාගේ ෆේවරිට් ක්ලයන්ට් කවුද? ඇත්තටම මෙයා. මෙතන එනවා මාර කට්ටිය, ක්‍රිකටර්ස්ලා එනවා, මිනිස්ටර්ස්ලා එනවා. ඔක්කොම මේ word of mouth ගිය තැනක්. බට් සමහර විට ලොකු ලොකු දේවල් හොයන්න ඕනේ නෑ. ස්කිල් එක තියෙන්නේ පොඩිම තැනේ. ඒ පොඩිම තැන අපිට ලොකු කරගන්න පුළුවන්. මේක තියෙන්නේ බෙල්ලන්විල පන්සල ගාව. පාරට කියන්නේ පැපිලියාන රෝඩ්, බෙල්ලන්තොට. බෙල්ලන්තොට පැපිලියාන පාරේ තියෙන්නේ. ඒක අනිත් එක සැලොන් ගේ නම මාර ක්‍රියේටිව්. මම කිව්වා ඔක මාරු කරන්න ගොඩේ බෑ. අනිත් එක මේක හරි ලේසි හොයාගන්න. එන්න වාඩි වෙලා ඉන්න පුළුවන්. පයියක් ගන්න පුළුවන්. කොණ්ඩෙත් හදා ගන්න පුළුවන්. දැන් දිමුතුගේ සෙකන්ඩ් ස්ටෙප් එක මේ සැලොන් එක ලොකු කරගන්න. එහෙනම් ඔක්කොමලා එන්න. අනේ ආවොත් මේ මට වෙලාවක් නෑ. ඉස්සර නම් උනන්දුවෙන් එනවා. දැන් අටහමාරට එන්න කිව්වොත් ඒත් බෑ.